That's it, all the way to the boundary for four. What a victory for the Sri Lankans. Cricket ප්‍රේක්ෂකයින්ට මෙන්න සුභාරංචියක්. එංගලන්තයත් එක්ක ඉදිරියේදී තරඟ තුනකින් සමන්විත එක්දින තරඟාවලියක් පැවැත්වීමට නියමිතයි. ඉතින් මේකට සහභාගි වන ශ්‍රී ලංකා සංචිතය මේ වෙන විට නම් කරලා තියෙනවා. නායකත්වය චරිත් අසලංක, පැතුම් නිස්සංක, කමිල් මිශාර, කුසල් මෙන්ඩිස්, සදීර සමරවික්‍රම, පවන් රත්නායක, ධනංජය සිල්වා. ධනංජය සිල්වා කලකට පසු එක්දින කණ්ඩායමට කැඳවා තිබීම සුවිශේෂී කරුණක්. ජනිත් ලියනගේ, කමිදු මෙන්ඩිස්, දුනිත් වෙල්ලාලගේ, වනිදු හසරංග, ජෙෆ්‍රි වැන්ඩසේ, මහීෂ් තීක්ෂණ, මිලාන් රත්නායක, හසිත ප්‍රනාන්දු, ප්‍රමෝද් මදුෂාන්, ඒෂාන් මාලිංග මෙම සංචිතයට නම් කර තිබෙනවා. එංගලන්ත සංචාරයේ උණුසුම් තොරතුරු දැනගන්න මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, SL Cricket YouTube channel එක subscribe කරන්න, Facebook page එක follow කරන්න. ක්‍රිප්ටෝ ට්‍රේඩින් මුල ඉඳන් ඉගෙනගෙන සල්ලි හොයන්න ඔයත් කැමතිද? එහෙනම් 077 820 133 4 අංකයට WhatsApp message එකක් දාන්න.